එක දිගට මදුරු වයිදුරු දෙකේ ඇවිදගෙන එනවා. පොඩට සිදුරෙන් එළියට එන්න. ඉතින් අපි අස්පස් කරගමු. මෙතන මේ පෙට්‍රල් ෂෙඩ් එකක් තියෙනවා. දැන් මෙතන මේ ගොඩක් වාහනත් නවත්තලා තියෙනවා. මේකක් රුපියල් 50යි. පේනවද? මොකද්ද පෙන්වන්න හදන්නේ කියලා? ඉතින් මේ අබවත්තක්. බලන්න. නිකන් මල් වත්තක් වගේ. බලන්නකෝ. එක දිගටම එක යායට අබ. බලන්න. ගමන් සගයා. ඉතින් මම දැන් ලස්සන දෙයක් පෙන්වන්න නැහැ. මොකද්ද බලන්න තියෙන්නේ? පෙන්වන්න. ඉතින් ලස්සන මේ ඔය ආට නැත්නම් තිරිඟු වගේ જાතියක් තියෙනවා. මම දැන් තිරිඟු කියලා කියන්නේ. ආට කියලා කියනවා මොනවද දන්නේ. මම හිතන්නේ තිරිඟු මේ හරියන තියෙන්නේ. ඉතින් තැන් වල ඒවා අතරින් ගස් තියෙනවා, අඹ වගා කරලා තියෙනවා. ඊට පස්සේ එහා පැත්තේ මොනවාද අබ තියෙනවා, අබ ඔක්කොම තියෙනවා. ඉතින් හැම දෙයක්ම තියෙන. අනිත් පැත්තේ උක් තියෙනවා. අපි පොඩ්ඩක් කුමාරි හැමවත් යවලා බලමු. මේ පැත්ත කොහමද කියලා.
ඔන්න ආවා කන්න. දැන් අද දවල්ට කන්නේ ආලු පරාට. අතකොද දැන් ටැප් එක මම දැන් කොහේ තිබ්බා. දෝ ආලු පරාට දෙක්කුයි. කිරි ඉක්කුයි බොන්න කියලා නේද? ඉතින් එහෙනම් මෙරනේ කන්න යන තැන මොනවද තමයි කන්නේ. ඉතින් ඔන්න ආලු පරාට ආවා. ඉතින් මේ එකක් තමයි ඉන්නේ. අපි මේකේ ලොකුයි. කොලන්නේ එලෙකේ වගේ තියෙනවා. රහයතර නියමයි. මේදි දුරෙන්ලා පෙන්නනවා. මේ තමයි ආලු පරාට. මැද තියෙන ආල. ඒකයි ආලු පරාට කියලා කියන්නේ. මේක රුපියල් 50යි. ආලු පරාටේ රුපියල් 50යි. ඒ වගේම මෙතන මේ තේක රුපියල් 10යි. ඉතින් පේනවද? රුපියල් 10යි ආලු පරාට. රුපියල් 50යි ආලු පරාට. Okay, I will go to the washroom and toilet, washroom. Toilet? Okay. ඉතින් අපි ගිහිල්ලා එමු ටොයිලට් එකට සල්ලි ගණන් කළා දෙයි. මේ බලන්නකො මෙතන. මේ කන තැන එළියේ හරි. පට්ට පිටිපස්ස කැලේ. මම දන්නවනේ මෙතෙන්ට එන මම ආවේ නැනේ කලින්. මේ තියෙන්නේ දැල්ලන්නන්ගේ මේවලත් කනවා. ඊට පස්සේ මෙන්න මෙතනක් තියෙනවා. මේක මම හිතන්නේ පාටියක් වුණත් දාන්න පුළුවන් නැත්නම් ගොඩක් කට්ටිය වට පස්සේ මේ හැමතැනම පාවිච්චි කර හැකියි මම හිතන්නේ. ඉතින් මෙතන තියෙන ටොයිලට් එක. අපිට පුළුවන් පොඩි පම්ප් එකක් ඒව දාන්න. ඊට පස්සේ නාන්න පුළුවන් මම දාන්න. මේකේ මේ ෂැම්පු තියෙනවා. සබන් තියෙනවා. මරුතනක්. බෝගන්නිලා ගහක් තියෙන පොඩ වෙනස්. බෝගන්ලා පොඩි. ඊට පස්සේ ඉතින් වගා බිම් වලට තමයි මෙතනින් යන්න තියෙන්නේ. පේනවද? ඔය තියෙන්නේ ගඩොල් පෝරණුවක්. ඉතින් දැන් අපේ රටේ පොඩි ගඩොල් පෝරණ තියෙන්නේ. මේවා ඉතින් පේනවා දාර සයිස් උණ බටේ වගේ උඩට මේ දුම් විදින කවුළුව තියෙනවා. ඊට පස්සේ මේ හැම වටේ කෑල්ලක්ම හරි ගසලා තියෙනෙත් ගඩොල් වලින් තමයි. අපි වෙලා ගඩොල් පෝරණුවක් ඇතුළට යන් කතා කරලා මට තාම මේ යන්නේ නැත්නම් මම කතා කරන්න බැරි හින්දා. ගොඩක් කට්ටිය උතන වැඩ කරන කට්ටිය ඉන්නේ කට්ටියට ඉංග්‍රීසි බෑ. මටත් එක්කම බෑ මං කියන මට පුළුවන් ඒ කට්ටියට බෑ කියනවා නෙමෙයි. ඒ කට්ටියට රිච්චනවත් බෑ. ඒකයි අවුල තියෙන්නේ. මම මේ බැරිම අන්තිම මොහොතේ මේවා කරගත්තේ මේ කැමරා කුල් කරන්න බෑ මේ වගේ තැනක. තනිය හැට යන්නනවා තනිය හැට ඇස් දෙකටම යන්නනවා. I think මේ දැන් මම ඇවිල්ලා ඉන්නේ හර්යානා ඒ පැති වලට දිල්ලි කිට්ටු කරලා. I think මේ යනවතේ ඇයිතන්නත් බෑ පාරවල. පොර කියන්න ඕනේ නැහැ මේ පැත්ත නම් මිනිස්සුන්ගේ පාරවල යෑම නම් අන්තිමයි. හෝන් ගන්නවයි. I think පුදුම හදිස්සියක් තියෙන්නේ. ඒ කියන්නේ දැන් ඔන්න වෑන් එකක් ඔන්න කාර් එකක් දාන්න දැන් පොරට ඕනේ මට කලින් යන්න කොහොම හරි කරලා ඔන්න දැන් යනවා. අර ඉස්සරහින් එන කොහෙන් හිර කරගෙන හරි පොර යනවා දැන් ඔන්න. කොයි? පොරට යන්න ඉඩක් නැහැම සිද්ධියක් තියෙන්නේ. පොරට ඕනේ කොහොම හරි මේ මොන ක්‍රමෙන් හරි මාව වහුගලා ඉස්සරහින් එකව පහු කරලා යන්න තමයි ඕනේ. පොරට ඒක මොන වගේද කියලා ඉච්චර ලොක්කොට ගණන් නැහැ. කොහොම හරි යන්න තමයි ඕනේ ඔන්න යනවා. ඔය මේ හැමෝම එහෙ තමයි. ඔය පොර විතර නෑ හැමෝම මේ කියන්නේ මේ දැන් ඔය පිටිපස්සන පොරත්තම තමයි.
ඒ කියන්නේ හැමෝටම ඕනේ දැන් මේ ත්‍රිවිල් එක යන්නේ නැහනේ. මේ කොහොම හරි කරලා එක වෙන්න තමයි ඕනේ. අය අදාළම නෑ මේ පාරේ නීති මොනවද ඉස්සරහින් යන්නේ උන් කොහමද යන්නේ අදාළම නෑ. මේ ලූම රහන්නේ අම්මපා මේ පැති වෙලන්. ඒකට මේ කොහෙද ශිම්ලා නේද කියන්නේ හිමාචල් ඊට පස්සේ කොහෙද චන්දිගාර් අන්න ඒ පැතිවල නියමෙට සුපිරි කියන වාහන එලවන්න කිසි අවුලක් නැහැ. ආයෙත් ඒව පැහැවර ආර්යයන් දිල්ලි පැත්තට ගන්න දෙයක් නැහැ. පාර යනකොට තමයි පයින් යනවා බෑලා. ඉතින් අම්බෙමු. දැන් පොඩක් ට්‍රැෆික් අඩු වුණා. කොහමත් පිටිපස්සෙන් එනපොර මම මාව පහු කරලා තමයි යන්නේ අනිවාර්යෙන්. ඉතින් මං ආවා ATM එකෙන් සල්ලි ගන්න. එහෙම කියලා මේ ATM එක කාඩ් එක සාක්කුවට දාගන්නේ. මම ඉතින් කොහමත් දන්නවනේ. ලූස් කනෙක්ෂන් තියෙන්නේ හැමතැනම. එහෙනම් අපි යන් මේ ICICI බැංකෙන් ICICI බැංකෙන් ගන්න පුළුවන්. එයාගේ මෙතන එහා පැත්තේ තව බැංකුවක් තියෙනවා. ඔය දෙකෙන් ඕනෙකින් ගන්න පුළුවන්. මේකෙන් ගන්න පුළුවන් මං හිතන්නේ. කො ATM එක. ඒක වැඩ කරන්නේ. මේක නුනේ ATM එක. ATM කොට වෙලා යනකොන්න එක please enter your pin එක ගහනවා මම continue cash withdrawal savings please enter amount අපි ගමු 10ක් තමයි ගන්න පුළුවන් මම හිතන්නේ ඒක ඊට වඩා ගන්න බෑ yes ලක්ෂය දර නෑ ආච්චර ගන්න දැල්ලෙත් නෑ පිස්සු කතා කියනවා okay yes රුපියල් 10000ක් ගන්නකොට ඉන්දියන් බැංකුවේ රුපියල් 200ක පොස්ට් එකක් ගන්නවා හරි finish සුවය කොහෙද නෑනේ ඉන්නේ please ඔන්න සල්ලි ආවත් හදා ඉන්දියන් රුපියල් 10000ක් කියලා කියන්නේ ලංකාවේ ගණන් ගත්තොත් එහෙම රුපියල් 10200ක් තමයි අතරම කැපුණේ කොහෙද දෙන්නේ නෑනේ no would you like to deposit funds no okay හරි ඉතින් රුපියල් මම හිතන්නේ මේක දාගමු කොහෙරනේ 38000ද දැන් ඒ වගේ ගානක් නෑ 36000ක් 37000ක් විතර බලමු ගිහිලා කීයක වෙලද කියලා ඉතින් අපි මේක ඉතින් මේ තෙල් ගහගන්න මදි ඉතින් සම්පූර්ණ ගාන මෙයාකට තව කොහෙන් හරි ගන්න තව කොමත් 10ක්වත් ගන්නයි මං හිතන්නේ තෙල් වලටයි 15000ක්වත් දැන් මේකෙන් රුපියල් 2000ක්වත් ඇයි වනම්මනම් වේදන් වලට ඒතර 8000ක විතර තෙල් ගහුවා කියන්නකෝ 8000ක තෙල් ගහුවත් තව 10000ක් ගන්න නකොමත් මං කියන්නේ මේ ගමන් වේදන් විතර අන්න 36600ක් කැපිලා තියෙනවා 36600ක් කියන්නේ රුපියල් 376යි යා කොසල්ලි හරි එහෙනම් ජය වේවා දැන් මං ඉන්නේ කන්කර්කෙරා මීරුට් බ්‍රාන්ච් එකේ කන්කර්කෙරා මීරුට් බ්‍රාන්ච් එකේ ඕකේ ශවාස් ඉතින් ඔන්න දැන් 1500 කායම තෙල් ගහනවලත් දැන් ඊයේ ගැහුවා 1000ක ඉතින් 1500 ගහලා අපි යන් ඉස්සරහට දැන් 700 800 වදිනවා රුපියල් 94යි පෙට්‍රල් ලීටර 94.68 ඒ කියන්නේ 95ක් කියලා ගන්නකො පෙට්‍රල් ලීටරේ ඉතින් ලංකාවේ ගානට වඩා වැඩි මම හිතන්නේ මේ පෙට්‍රල් එහෙනම් අපෙමු බලන්න මේ පොඩි එකක් යන විදිහ වෙනන්න පුළුවන් එකක් දන්නේ ත්‍රී වීල් එක පිටිපස්සේ එල්ලලා යන්නේ ඔන්න වෙන්න පොඩි උන් දෙන්න කියන්නේ දැක්කද
ඇඟ හිර වෙනවා දැක්කම. මේ මම ඉන්නේ උත්තර ප්‍රදේශ. මේ නම් ඉතින් මොකුත් නෑ ගන්න දෙයක් නෑ මිනිස්සු යන විදිහේම මේ තනිකර නම් පාතාල ලෝකේ වගේ තමයි. මම මේ රෑ වුණත් කියලා යන්නේ හෙට මේ ටජ් මහල් බලන්න නම් මං අඩුතරම කිලෝමීටර් 100ක් කිට්ටු කරලා වෙනකන්වත් කිට්ටු වෙන්න ඕනේ හින්දා. ඉතින් තව මට ටජ් මහල්ලට තියෙනවා අම්මට සිරි වලවල් කියන්නේ මොකද පාරවල් ගන්න දෙයක් නැහැ. හිටි හිටි නිකන් අලි නාවන්න පුළුවන් පත වලවල් තියෙන්නේ. තව කිලෝමීටර් 236 දෙයියෝ බද කරන්නේ. අද කම්බි නෙමෙයි රෝද ටිකත් එක්ක කලවල යනවා මේ පාරවල් වලට යනවා. මේ මිනිස්සු යනවා කියන්නේ ගේත් දඩබඩ කාලා වලවල් වල දාගෙන. කිසිම ගානක් නැහැ වාහන සම්බන්ධයෙන්. ඒක මෙහෙමයි ඉතින් මේ පාරවල් ඉතින් මෙහෙම නම් ඉතින් අය හැමදාම හිමින් ගිහලා වැඩකුත් නැහැ නේ. මම කියන්නේ වාහන ගාන අඩු කරනවා වගේ මේ හැම ප්‍රාන්තයකම තියෙන පාරවල් ටික හදලා දැම්ම නම් හරි. මොකද සමහර ප්‍රාන්තවල හොඳයි සමහර ප්‍රාන්තවල ගන්න දෙයක් නැහැ පාරවල්. අනික මම ඉන්නේ නැෂනල් හයිවේ එක. මෙන්න ෂිට්. හරි වාහන කණ්ඩ දෙයක් නැහැ. මේ වගේ පාරවල ට්‍රැක්ටර් තමයි හරියන්නේ. හරි එරන් අපි යන් उत्तर प्रदेश මං හිතුවා උත්තර ප්‍රදේශ පාරවල් හොඳයි කියලා. මේ පැත් අම්මෝ මෙන්න. ඔහෙද මගුලක් කතා කරන අත දානවා නගින්න. මං කිව්වනේ අද මොන හරි උත්සවයක් හරි මොන හරි එකක් තියෙන කියලා මෙන්න. මං කිව්වේ මේ වගේම ගොඩක් හම්බුණා මට දැන් තමයි මේ රෙකෝඩ් කරගෙන පුළුවන් දුරකින් මේක උනේ. මේ පිටිපස්ස මේ ස්පීකර් බැඳලා සින්දු කියලා කට්ටිය මේ උඩ ඉන්නවා. නිකන් මියුසිකල් ෂෝ එකක් යනවා වගේ. ඔන්න ඔය ගොඩියකුත් ගහගෙන යන්නේ. බයිකුත් ගියා ඔහොම සෑහෙන්න. බලන්නකෝ. චෛත්‍ය කොත් කැරල්ලක් වගේ. වෙඩින් එකක්. අස්සෝ කරත් එක්ක ඔය කියන්නේ මේ මනමාලයා. කොපිරයිට් හදිනවනේ බෑනේ කරන්න. ඉතින් රෑට කන්නාව මේ මෙතන කෑමට තියෙනවා මික්ස් වෙජි තියෙනවා ඊට පස්සේ අනම්මනත් දැන් මම මික්ස් වෙජි එකක් තමයි කන්න ඉල්ලේ බලමු කාලා කොහමද කියලා බලමු මේකට තේරෙන්නේ නැහැ මම මොකද්ද කියන්නේ අනම්මන කිසිම දෙයක් ආවට පස්සේ බලමු කෑම අතන හදනවා මම දැන් ඉන්නේ උත්තර ප්‍රදේශ් මේ කොහෙද ටවුන් එක කියන්න දන්නේ හැබැයි කොහමරි මෙහෙත් අර දැල්වල තමයි කන්නේ පේනවනේ මේ අර පුටු නැහැ වැඩි මේ ඇඳන් වගේ තමයි තියෙන්නේ මම රන්දන එක ලොකු පරිප්පු එකක් ගෙනාවා ඉතින් ඔන්න පරිප්පු එක ආවා ඊට පස්සේ මෙතන තියෙනවා මේ තව මොකෙවි පොඩි මේ රාබු වගේ එකක් මෙතන තියෙනවා. මම මේක දාලා කාලා බලමු නිකන්. අරගෙන එක. හොලන්න හැදගිරි. ගෝවි තමයි මම කන්න යන්නේ. මදි වුණා තව ගමු. කටින් එයි. පරිප්පු නම් හෙන ගොඩක් ආවා. මරුවේ. වෙනම රහක් තියෙන කියන්නේ අපි හදන පරිප්පු වගේ නෙමෙයි මොන හරි අබ තෙල් දානවද මොනවද දානවද දන්නේ රසය හරි වෙනස් පරිප්පු එකේ එනකන් එහෙම දිනන ටික ඉතින් කලම් හදන හදන්නේ අතන තමයි මේ පරිප්පු වගේ දේවල් යන්නේ ඊට පස්සේ ගෝබි හදන්නේ මේ අර මැටි කට්ටියක් වගේ අන්න හරියනවා අන්න ගෝබි එනවා ඔයාගේ තෙල් දිනනවා එක කෑම තමයි දෙන්නේ ඉතින්
කාලා බලමු. එච්චරද? නේමයි වෙනම නම් මරු අපි ගෝබි නිකන් කාලා සුපිරි मारू है अंतर मार पे अंत ने मेच्चर हट दी गए मतलब ये बॉडी काटे या पट्ट लेकिन में गोभी का रहा है परिपुत्र है सुपरी है ना කන්න ඕනේ නියමිත ගෝබි පට්ට මේ thumbnail එක ගෝබි ඉතින් කාලා ඉවරයි දැන් යන්න කියලා යන්නේ ආයෙත් ගමනේ ඉස්සරහට ඉතින් පේනවනේ නවතපු දැන ඇත්තරම මේ රුපියල් 90යි ගියේ අර මේ මොනවාද ගෝබි 4ටයි මොනවාද පරිප්පයකටයි ඔක්කොටම රුපියල් 90යි නිකන් වගේ මගේ බඩ පැලෙන්න බිරලා තියෙන්නේ ඒ පරිප්පයක එහෙම මොකුත් නැහැ කෙලිම බත් එක වගේ සයිස් පරිප්ප එකක් දුන්නේ ඉතින් අපි එහෙනම් යා මෙන්න කාපොතන පේනවද මා ඉතින් ඔන්න මං ආවා අද රෑට නවතින තැනට මෙතන මේ මං හිතන්නේ ලොකු ලොරි වලට එහෙම සීට් එක මාරු කරන්න විතර තියෙන්නේ එහා සීට් එක මේ පැත්තට එන්න විතර තියෙන්නේ ලොකු ලොරි වගේ ඒවටත් නවතින්න පුළුවන් විදිහට හරි ගස්සපු තැනක් මං හිතන්නේ මෙතන ඉතින් හොඳට ඉඩක් තියෙනවා මං හෙට උදේට වෙනනම් මේ තැන මොන වගේද කියලා. ඉතින් දැන් මං නිදා ගන්න යන්නේ වන්දේ. අටෙන්ඩ් ගන්න මොනවත් නැහැ. කෙලින්ම සීට් එක කඩාගත්ත නිදාගත්තා. නැත්නම් ස්ලිපින් බෑග් එක මං හිතන්නේ ස්ලිම් බෑග් එක නම් ඕනේ නැති වෙද්ද දන්නේ දැන්. සීතල අඩු වෙගෙන යනවා. කොහොමද තව ටික ඇතුළට යනවා ස්ලිම් බෑග් ඇතුළට. දැනට ස්ලිම් බෑග් එකේ මුකුත් කරන්නේ නැතුව ඔහම ඉන්නවා. ඉතින් එහෙනම් මෙතන මම දැක්ක සිග්නල් හොඳට තිබ්බා. වීඩියෝ එකක් තියෙන අප්ලෝඩ් කරන්න දාන්න ඕනේ. එහෙනම් good morning මෙන්න මේක තමයි නෑපුරා යන්නේ good morning මොන නැගිට්ටා දැන් ඉතින් තව පොඩ්ඩක් කරලා එන්න ඕනේ ඉඳලා අපි යන් අග්‍රා පැත්තට good morning ඉතින් ඔන්න මම උදේ නැගිට්ටා නේද ඉස්සරහට වලට පේනවා දැන් මම මේ අස්පස් කරන්න යන්නේ මොනවද අස්පස් කරන්න යන්නේ මේ මගේ ලට්ට ලොට්ට ටික මේ හරි මදුරුව මෙන්න මම මේ එක්ක මේ මේක අස්සෙම හිටපු වෙනද මන් දන්නෙත් නැහැ මේ මම දැන් ෂොට් එකක් දෙනවා සරෙන් සරට අහුවෙන උන්ට මේ පැත්තේ මාරිතර මදුරුව ඉන්නවා මම ඊයේ පොඩි වෙලාවක් නවත්තන් හිටියා ඒ පොඩි වෙලාවේ දැන් මං ජනලේ චුට්ටක් මොහම ඇරලා තිබ්බා හුලම් පාරක් යන මෙන්න මෙච්චරක් ඇතර මෙන්න මෙච්චරක් ඇතර ඒකෙන් එක දිගට හැම මදුරු වයිදුරු දෙකේ ඇවිදගෙන එනවා පොඩට සිදුරෙන් එළියට එන්න ඉතින් අපි අස්පස් කරගමු මෙතන මේ පෙට්‍රල් ෂෙඩ් එකක් තියෙනවා දැන් මෙතන මේ ගොඩක් වාහන නවත්තලා තියෙනවා ඉතින් ඒ හින්දා මේ එතන টয়ලට් එකට යන්නේ නැතුව මම වෙන තැනකට යන්න බැලුවා මොකද ගොඩක් කට්ටිය එතන පිරලා ඇති මෙහි පෙට්‍රල් ෂෙඩ් ගාව කට්ටිය සෑහෙන නවත්තන් ඉන්නවා මං ඊයේ කියන්න බැරුණා මම කියන්නම් ඉන්න මම ඊයේ නවත්තන් හිටියේ මෙතන රුපියල් 2ක් කියලා කියන්නේ රුපියල් 2ක් නෙමෙයි රුපියල් 8ක් විතර මෙහි ලංකාවේ ගණන් ගත්තොත්
මේ මම නවත්තන් හිටියානේ මම වෙන තැනක නවත්තන් හිටියේ. දැක්කද? ඔයාලා පෙන්නත් නැහැ වීදුරෙන්. වාහන අනිත් පැත්තට යන මේ හයිවේ එකක ඉන්නේ. හයිවේ එකක ඉන්නේ. මේ වාහන දෙපැත්තෙම යන සමහරවල්ලාට. ඉතින් මේ මොනවද මම කියන්නේ? ඔන්න මම කීයක හිටපේ කමතකුණා කියන්නේ. මදුරු උන් ටික මේ එළියට දාගත්ත නැත්තම් මට අද උන් ජීවත් වෙන්න දෙන්නේ ගන්න නැහැ. ඕ තව ඉන්නවා මේ ඇස්සේ. මුන් යන්නේ නැහැ එළියට. ෂොට් එකක් දෙන්න වෙනවා දැන් මෙහෙම ගියොත්. කො ගියාද? හොයාගන්න හරි. මේ මොනවාද? මම නවත්තන් හිටියේ වෙන තැනක. හරිද? මේ එතන නවත්තන් ඉනකොට මගේ පොලිසියෙන් ආවා. ඇවිල්ලා වාහනයක් ආවා. ඇවිල්ලා කිව්වා එතන සේෆ් නෑ. ඉස්සරහා පෙට්‍රල් පම්ප් එකක් තියෙනවා. එතනට යන්න කියලා. ඊට පස්සේ ඉතින් මම ආවා ඉතින්. අවුල නැහැ කොතනත් එකයි. කොහොම නිදාගන්න මොකෝ මේ ලස්සන පේනවා කියලා රැට. මේ අර එදා වගේ ලස්සන තැනක් නෙමෙයි එතන. එහෙනම් ඉතින් නිකන් මේ පාරායින තිබ්බ තැනක්. මම වැඩි දිනේ මේ මිනිස්සු දෙවසෙන් තංග ඉන්න බැරි කැමති නැති හින්දා පොඩ්ඩක් පෙට්‍රල් පම්ප් එක පහු කරලා චුට්ටක් ඉස්සරහට ආවා. චුට්ටක්. ඉතින් මේ දැන් උදේ වෙලා තියෙන වලට පේනවා ඇති. දැන් මම යන්න කියලා තමයි මේ ලෑස්ති වෙන්නේ. දැන් මේ මූණ හොද ගන්න ඕනේ. තාම මොනවත් කරේ නැහැ. දත් මැන්දෙත් නැහැ, මූණ හෙදුවෙත් නැහැ. දත කට මැදලා මූණ හොදලා අපි පිටත් වෙමු ඉකලා টয়ලට් එකට යන්න ඕනේ. ඒකලා මේ මම අද ගොඩක් දුරට හොටෙල් එකකට යනවා. පොඩ නා ගන්න ඕනේ. මොකද දැන් මෙහි අර වගේ සීතල නැහැ. කොහෙද සිම්ලා හිමාචල් ඒ වගේ පැතිවල වගේ. ඒ හින්දා මේ ටිකක් සමහරලාට පොඩි දාඩිය ගතියක් එනවා. ඒ හින්දා දැන් දවස් දෙකක් නැවේ නෑ. අද නා ගන්න ඕනේ ගිහිල්ලා හොටෙල් එකට ගිහිල්ලා. ඉතින් බලමු. අද හෝ හෙට හොටෙල් එකට යන්න කියන. දැන් අද ටජ් මහලට බලලා හොටෙල් එකට යන වෙලාවක් දීද්දන්න මොකද පැයකට ගිහලා වැඩක් නැහැනේ. ඉන්න එක වීඩියෝ ටිකකුත් එඩිට් කරගෙන ඒ ඔක්කොම කරගන්න බලාගෙන යන්න ඕනේ. ඒ හින්දා අද බැරුණොත් හෙට දවල් හරියට 12 වෙද්දී යනවා. අපරාධනේ. ඒගොල්ලෝ පොගොදා 12 විතර වෙනකන් වීඩියෝ ටිකත් එඩිට් කරලා ඒවා ටික ඔක්කොම කරලා පිටත් කරනවා. එහෙම තමයි මගේ ප්ලෑන් එක තියෙන්නේ. බලමු. ආයි මොකුත් නැහැ. කුණු ගොඩක් වගේ වෙලා තියෙන්නේ. මෙන්න මදුරුව කොට යකෝ මෙච්චර මදුරුව කොටක් මම මරලා දැම්මද නැද්ද? මාර මදුරුව කොටක් මේකේ ඉන්නේ. අම්මෝ මෙන්න මේක ඔන්න එකේ තියෙන්නේ. මේ දා මේ ඔයිල් දාලා මදුරුවගේ 4 දෙනෙක් විතර මේක ඇතුලේ ඉඳලා. අනිත් පැත්තට යනවා කට්ටරන් කි. ඕ බයික් නේ. කාරුත් යනවා. ආයිද හොඳ අවධානයෙන් ඉන්න ඕනේ මේ යනවන. එන අපි හැමෝම දත් මෙතන මූණ හොදලා ඒව ටික කරගෙන ආයෙම මං එන්න. টয়ලට් එකට යන්නත් හිතයි මෙතන එහා පැත්තේ තියෙන. මේක මෙතන නවත්තලා යනවාද කියලා බලුවේ. ඕන අපි බලමුකෝ ඉස්සෙල්ලා මේක අස් කරලා ඉමුකෝ. টয়ලට්. ඔන්න මම ආවා টয়ලට් එකට. මං ආවේ ජියෝ එකට. ඉතින් අපි බලමු
මෙන්න තියෙනවා. මෙතන ඩ්‍රින්කින් වෝටර් තියෙනවා. ටොයිලට් මේ හැම එකක්ම තියෙනවා. මෙතන ටොයිලට් තියෙනවා. අපි මෙතන ඔන්න චූ දාන්න පුළුවන්. ඊට පස්සේ මේක ඇතුළේ ඉන්නවා කවුරුහරි. ඉතින් ඊට පස්සේ අපි ටොයිලට් එකට. ෆීමේල් මේල්. ඉතින් ඔන්න වැඩ ටික ඔක්කොම ඉවරයි. පේනවනේ. අතන හැබැයි තමයි කාර් එක පේනවා. ඒතන ඈතින් මෙන්න මේ අස්සෙන් පේනවා. ඇති කාර් එක. ඉතින් දැන් අපි ගිහිල්ලා යන්න පිටත් එමු. අද යන්න තියෙනවා ටජ් මහලට. ඉතින් එහෙනම් ටජ් මහල පැත්තෙන් ඒ පැත්තට ගිහිල්ලා හම්බෙමු. ඉතින් මම ගොඩක් වෙලාට මේ සෑහෙන බුද්ධිමත්නේ. ඉතින් මගේ මොලේ ගොඩක් වැඩි හින්දා කියන්නේ මම ගොඩක් බුද්ධිමත් වැඩි හින්දා මේ මම කරන වැඩ ගැන මට ලොකු විශ්වාසයක් තියෙනවා. ඉතින් අන්න ඒ වගේ මම ගොඩක් බුද්ධිමත් කරපු වැඩක් ගැන තමයි මම දැන් ඔයාලට කියන්න යන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මගේ ගොඩක් බුද්ධිමත් හැසිරෙන්න. මගේ හැඟ හැමතැනම මොලේ තියෙන්නේ. ඉතින් මොකක්ද නම් මම කර බුද්ධිමත් වැඩේ. මම ඊයේ මොන හොදවේ මේ සබන් පෙට්ටිය මේක උඩ තියලා. සබන් කෑල්ලයි සබන් පෙට්ටිය ඔක්කොම ටික ඒක උඩ තියලා මෝන හේදුවේ. දැන් අද උදේ මෝන හොදන්න මේ සබන් කෑල්ල හොනකොට තමයි මට මතක් වුණේ මම මේක උඩ තිබ්බා කියලා. ඉතින් දැන් මම බැලුවා ඒක උඩ නෑනේ. මම කල්පනා කරේ කොහොමද එහෙම වෙන්නේ කියලා. දැන් මම ඊයේ සබන් කෑල්ල මෙතන තිබ්බා මීටර් කිලෝමීටර් 300කට විතර එහා පැත්තේ. ඒකල මම මේ සබන් කෑල්ල මම හිතලා මේක උඩම තියලා සබන් කෑල්ලයි සබන් පෙට්ටියයි මේක උඩම තියලා කිලෝමීටර් 300ක් විතර ආවා. ඉතින් දැන් අද උදේ වෙද තියෙන්න ඕනේ. ඒක නෑනේ. එහෙම කොහොමද වෙන්නේ මම කල්පනා කරේ. ඔයාලා කියන්න බලන්න මම ඒ කරපු බුද්ධිමත් වැඩේ. ඇත්තටම බුද්ධිමත් වැඩක්ද? ඒකට කොයිතරම් මට IQ percentage එකක් IQ level එකක් කොයිතරම් තියෙනවද කියලා හිතනවද? ඉතින් දැන් මම අදත් මේක උඩ තියලා යන්නේ නැහැ. අපරාධනේ බුද්ධිමත් වැඩ වුණාට මේක නැති වෙනවනේ ඒකයි. හරිද? ඉතින් මම ආයෙ පාරක් කියනවා මං ඊයේ මූණ හොදලා සබන් කෑල්ලයි මේක උඩ තියලා මූණ හේදුවේ. ඒක මම ඇතුළට අරගෙන නැහැ. ඉතින් එහෙනම් හම්බෙමු. මේක මම ඇතුළට ගන්නවා මොකද මේක නැතුනොත් මම ඉවරයි. මම දැන් මේ හෑන්ඩ් වොෂ් එකෙන් තමයි අද මූණ හොදන්න යන්නේ. කමක් නැද්ද ඔක්කොම සබන්නේ.
ඔන්න උදේට කන ගමන් ඉන්නේ. අද උදේට මොනවක් කන්නේ? මිදි ඉතින් මෙච්චරයි නෙවෙයි තව මේක පිරෙන්න තිබ්බා. ලොකු මිදි වල කරිනම් අර මේ බුවල්ලගේ බිත්තර වගේ. තව එකක් තිබ්බා ඒකත් ඉවරයි. ඊයේ ගත්තනේ මේ එන මම මේක පෙරදා ගත්තේ. මොකද වෙලා නැහැ නේද? ඉතින් මේ පැත්ත තමයි යන පැත්තට එහා පැත්තට යන කට්ටිය. ඒක මේ සාමාන්‍ය. ඉතින් බොහොම සෞඛ්‍ය සම්පන්න. හැබැයි මොකද මේ මම මේ ඔයාලගේ අද දාන වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. එතන නියමන සිග්නල් තියෙනවා. විනාඩි 30න් අප්ලෝඩ් වෙනවා. ගිගාබයිට් 4යි ගන්න වීඩියෝ එක. I think මේ මම ඒ හින්දා දැන් උදේට කන්න වෙලාවක් නැහැ. උදේට කාලා මේක කරන්න හිතුවේ මට අප්ලෝඩ් කරන්න වෙන්නේ නැහැ. එහෙනම් මෙතන මේක අප්ලෝඩ් කරලා thumbnail එකත් හදලා ඔක්කොම කරලා දාලාම තමයි යන්නේ. පිටත් වෙන්නේ. මොකද මම දැන් හේවනකට වෙලා නවත්ත ගත්තා. අපි නම් මම දැන් යන ගමන් ඉන්නේ. මම වලට කියන්න ගෙනම අග්‍රවලට කලින් හම්බ වෙන තව ඒ වගේ නමක් තියෙන බලකොටුවක්. අන්න ඒක තමයි යන ගමන් ඉන්නේ. ඒක හරිය ලස්සනයි පෝට් එක. බලමු. එලගිරි කොල්ලෙක් එනවා මම පේනන්න. මම යන ගමන් ඉන්නේ මෙන්න අඹ වනයක් තියෙනවා. මී අඹ වනයක්ද මොන අඹ වනයක්ද කියන්නද නැහැ. මේ හරිය ලස්සනයි යට තියෙන තනකොළ. මාර ලස්සනයි. අඹ වනයේ ඇතුලේ කට්ටිය පාටියක් දාලා මම හිතන්නේ. ඉතින් මම දැන් මේ පිටත් වුණා ගමනේ ඉස්සරහට. දැන් අද දවල්ට කන්න ඕනේ නියමෙට. උදේරත් කෑ මේවනේ. මොනවාද? මිදි. යා දැන් ඉවරයි පබ්ලික් දැම්මේ නෑ මේ ෂෙඩියුල් කරා හවස 3ට ඉන්දියානු සංචාර 114 නැත්නම් හිමාලය හරහා 24 වෙනි කොටස බලා ගන්න පුළුවන් ඔයාලට හවස 3ට गाड़ी में बैठ जाओ दे रहा हूँ गाड़ी में वहीं हैं गाड़ी में बैठ जाओ वहीं दे रहा हूँ गाड़ी ओके මොනවාද කෑමක් තියෙනවා බලමු මොනවාද කෑම කියලා මේ බීමක් තියෙන්නේ කොහොමද දැනද මේ කන්නේ video dude no need එතන යා වීඩියෝ කරන්න එපා කිව්වා මට ඒක ප්‍රශ්නයක් නෙවෙයි වීඩියෝ කරන්න එපා කිව්ව එක සාමාන්‍යයෙන් ඒ වගේ එහෙම එපා කියලා කියන්නේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මොකද මේ දැන් ඒක ප්‍රශ්නයක් නේ විදිහක් නැහැ නේ නේද ඒක හොඳක් නේ එතන වීඩියෝ කරන්න කෙනෙක් අකමැති වෙනවා කියලා කියන්නේ එතන මට එතන කැමරේ අවුලක් තියෙනවා හරි මොනවා හරි කේස් එකක් තියෙනවා ඉතින් අන්න ඒ හේතු හින්දා මම එතන යන්නේ මම වීඩියෝ එපා කිව්ව ගමන් මම ටක් ගාලා නැවැත්තුවා ඔෆ් කරා පිටත් වුණා හැබැයි මේ ඒක බීලා බලන්න ඕනේ මේ වෙන තැනකින් ඉස්සරහ තැනින් හරි මොකද මේක වෙනස් මොකක් හරි එකක් මම එතනින් බොන එක නැවැත්තුවේ මට ෂුවර් නැහැ මොකද හේතුව මේ ලොකුකමක් හරි මොනවා හරි එකක් නෙවෙයි හරිද නැත්තම් මේ මම මේ එතෙන්ට ගියේ මේ වීඩියෝ කරන්න ඕන හින්දාවත් නෙවෙයි මේ මොකද මම එහෙම කියන්නේ මම ගියා දිල්ලියේදී ඒකට කියන්නේ අසාද් ස්ට්‍රීට් හරිද ඔය අසාද් ස්ට්‍රීට් එකට ගියට පස්සේ එතන සමහර කට්ටිය වීඩියෝ කරන්නට කැමති වුණේ නැහැ මම එදා ඉතින් ගැටලුවක් නැහැ මම වීඩියෝ එක ඔෆ් කළා ඊට පස්සේ මම මේව කරගත්තා හැබැයි වැඩේ තියෙන්නේ මේ මාකට් එකේ තනි කරම තියෙන බඩු එක්ක චොක්ලට් ගත්තොත් මේ චොක්ලට් කල් පැනලා කන්න බෑ ඊට පස්සේ මේ ටොපි පැකට් එකක ටොපි පැකට් එකක් කල්ලෙකුත් වෙලා අන්න එහෙම එතකොට මේ කෙනෙක් වීඩියෝ කරනකොට අකමැති වෙනවා නම් දැක්ක ගමන්ම එතන ප්‍රශ්නයක් තියෙනවා මොකද එයා බයයි ඒකට ඉතින් අන්න ඒ හේතුවෙන්ද මමත් එයාට බය වුණා මම ඒ හින්දා ඉතින් කණ එක නැවැත්තුවා මම එහෙම මේපා කියලා ආවා මොකද මේ දැන් ඒක කියන විදිහක් තියෙනවා ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් නිකන් එපා බය වෙලා වගේ එපා අනම්මනම් කිව්වොත් එතන ප්‍රශ්නයක් තියෙනවා
ඒ කියන්නේ අපි දැන් අපේ මොකක් හරි එකක් මාට්ටුයි වගේ ගතියක් තේරෙනවනේ. අන්න එතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. හැබැයි දැන් සමහරලාට සමහරණයන් අර කියන මගේ මූණ පෙන්වන්න එපා. අර මොකක් කරේ අන්න එහෙම කිව්වොත් එහෙම නිකන් ඒක තේරෙනවනේ අර ලැජ්ජාවට කියන එපා කියන එකක් තියෙනවනේ. එහෙනම් මටක් ගාලා මේවා කළා මම මේ ඒක වීඩියෝ දාන්න ඉන්න එහෙනම් මම ගොඩකට මම එන එතනින් කාලා මොකද මට ඕනේ ඒක බලන්න. ටේස්ට් එක බලන්නයි මට ඕනේ තිබ්බේ. මම එහෙනම් වීඩියෝ කරන්න නැතුව එනවා. හැබැයි මට මෙතන ප්‍රශ්නයක් තිබ්බ හේතුව අනිවාර්යෙන් එයාගේ මොකක් හරි බොරුවක් තියෙන්න පුළුවන්. එක්කෝ කාල් පැල්ලා හරි නැත්නම් පරණ වෙච්ච හරි. එයා දන්නවනේ ඒක අවුල් කියලා. පරණ වෙච්ච එකක් තියෙන්නේ කියලා. අන්න ඒ හේතුව හින්දානේ අර නිකන් එකපාරම නිකන් අර එපා. අන්න ඒ වගේ එපා කිව්වට පස්සේ පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න මෙහෙ. මොකද මට අත්දැකීම් තියෙන නෝම කියන්නේ නැතුව වෙන කිසිම හේතුවක් නෑ මං එතනින් එන්න. මට එතනින් මට කාලා බලන්න ආසාවක් තිබ්බා. හැබැයි මට හිතුණා මොකද දැන් මේ පාරවල තියෙන දේවල් කෑවොත් එහෙම අපිට බඩේ අමාරු වනම් මම ලෙඩ ගොඩක් එන්න පුළුවන්. ඉතින් මට ඕක තමයි මතක් වුණේ. මොකද මට සැක හිතුණා. මොකද දැන් එයාට තේරුණා මට හින්දි බෑ. හරියට කතා කරන්න බෑ පිටින් ආපු කෙනෙක් කියලා හිතුවා. ඒ නිසා එයාට බයක් නෑ ඕන ජරාවක් දුන්න හැකි. හැබැයි මම කන එක නැවැත්තුවා. හේතුව සාක්ෂියක් තියෙනවට එයා කැමති නෑ. ඉතින් මං ආවා දැන් මොනාරි කණ්ඩ කියලා. ඇතර මෙතන තියෙන බන් තියෙනවා ඊට පස්සේ මැගී තියෙනවා නූල්ස් තියෙනවා මේ බවි කාලා බලමු බනිස්. ආයේ මේ තව මොන හරි තියෙනවා කිව්වා මෙතන බිස්කට් එහෙමත් තියෙනවා. ගොඩක් අපි බිස්කට් එක තරම් ඈ. රස බලලා. එහෙනම් දැන් මේ බන් එක ආවට පස්සේ කාලා බලමු කොහමද රහ කියලා.